අප්පච්චි උණු වතුරෙන් තෙමලා අපි ඩයපර් එක මාරු කරමු නේද? නෑ, ඔයා කරන්න ඕනේ නෑ, ඔයා අයියට කතා කරන්න. අයියා වැඩකට එළියට ගියා අප්පච්චි. නෑ, ඔයා ඕක දීලා යන්න. මං ඒක බලාගෙන ඉන්නම්. ඔයාට පුළුවන් ද මාරු කරගන්න? හරියට නැගිට ගන්නවත් බැරුව. මගේ දුව, ඔයා ඕවා කරන්න ඕනේ නෑ දුව. අප්පච්චි මං කියන දේ අහන්නකෝ. ඔයා වගේ දුවෙක් තමයි. ඒත් නිසා ඔයා ගෑනු ළමයි ඉන්නේ. ඔයා ඕවා මාරු කරන එක පුතේ මගේ හිතට හරි නෑ. පොඩි කාලේ මගෙත් අප්පච්චි එහෙම මාරු කරා නේද? එතකොට බැලුවද මම ගෑනු ළමයෙක්ද කියලා? එතකොට මගේ පුතා ඔයා පොඩි දරුවෙක්. ඒක තමා අප්පච්චි. අපිව බලාගත්ත ඔයාලත් අපිට දවසක පොඩි ළමයෙක් වගේ තමා. දැන් ඔයා මට මගේ දරුවෙක් වගේ. පොඩි කාලේ ඔයා මාව බලාගත්තා වගේ මං දැන් ඔයාව බලා ගන්නවා. ඒක මගේ යුතුකමක් අප්පච්චි.